අයිබෝන් ඔබෙක්වන්නේ රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමග මම නිෂාදී බණ්ඩාරනායක මම සම්පත්දා වංශ ප්‍රථමයෙන් ප්‍රධාන ප්‍රවෘත්ති ශීර්ෂ පාඨ පූජ්‍ය ගලකුඩ අත්තේ ඥානසාර හිමියන් නිදහස් කෙරේ නරේන්ද්‍ර මෝදිට විශිෂ්ට ජයක් ජනපති අගමැතිගෙන් සුබ පැතුම් ෆ්‍රැන්සිස් පාප් වහන්සේගේ විශේෂ නියෝජිත කටුවපිටිය ප්‍රදේශයේ චාරිකාවකන් ඇමති රිචඩ් බදුදීන්ට එරෙහි විශ්වාසභංග යෝජනාව ලබන 18-19 විවාදයට ශ්‍රී ලංකාව මෙතෙක් ඉපියූ ඉහළ අපනයන ආදායම පසුගිය වසරේදී ඉන්දිය අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදී තවත් වසර පහක දුරකාලයක් සඳහා විශිෂ්ට මැතිවරණ ජයක් වාර්තා කරමින් සිටිනවා. ප්‍රධාන විපක්ෂයේ වන කොංග්‍රසයේ නායක රාහුල් ගාන්ධි පරාජය පිළිගනිමින් ප්‍රකාශයක් කළ බවයි වාර්තා වන්නේ. අදියර 7ක් යටතේ පැවති ඉන්දිය මහමැතිවරණයේ ප්‍රතිඵල නිකුත් කිරීම අද උදේ 8:30ට ආරම්භ වුණා. පාර්ලිමේන්තුවේ ආසන 542ක් සඳහා ඡන්ද විමසීම සිදු කෙරුණා. මේ වන විට නිකුත් වී ඇති නිල ප්‍රතිඵල අනුව අගමැති මෝදිගේ භාරතීය ජනතා පක්ෂයේ ප්‍රමුඛ සංධානය ආසන 46ක් දිනා තිබෙනවා. තවත් ආසන 302ක එම සංධානයේ ඉදිරියෙන් සිටිනවා. රාහුල් ගාන්ධිගේ කොංග්‍රස් පක්ෂයේ ප්‍රමුඛ සංධානය මේ වන විට දිනා ඇත්තේ ආසන 15ක් පමණයි. තවත් ආසන 73කදී එම සංධානයේ ඉදිරියෙන් සිටිනවා. සෙසු පක්ෂ ආසන 3ක් දිනා ඇති අතර තවත් ආසන 103ක ඉදිරියෙන් සිටිනවා. අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි ඔහු තරං කළ වාරාණසී ආසනයේ ජයග්‍රහණය කළේ ඡන්ද 571,000ක් ලබා ගනිමින් ඔහු වැඩ ඡන්ද 400,000කට අධික සංඛ්‍යාවකින් ප්‍රතිවාදියා පරාජය කළා. මෙවර මැතිවරණයේ වඩාත්ම පෙරලිකාර සිද්ධිය වන්නේ කොංග්‍රස් නායක රාහුල් ගාන්ධි ඔහු තරං කළ අමෙති ආසනය පරාජයට පත්වීමයි. ජනප්‍රියනි ස්මිත්‍රි ඉරානි වැඩි ඡන්ද 10,000කට අධික සංඛ්‍යාවකින් රාහුල් ගාන්ධි පරාජය කළ අමෙති ආසනයේ ජයග්‍රහණය කළා. ගාන්ධි ඇයට සුභවතා තිබෙනවා. උත්තර ප්‍රදේශ ප්‍රාන්තයේ පිහිටි අමෙති අසුන ගාන්ධි පවුලේ බලකොටුවක්. අතීතයේ රාහුල්ගේ පියා වූ රාජීව් ගාන්ධි මැතිවරණයේ තරං කර ජය ලැබුවේද එම ආසනයෙන්. සෝනියා ගාන්ධි ඇය තරං කළ රායිබරලි ආසනයේ ජයග්‍රහණය කර තිබෙනවා. තමිල්නාඩු ප්‍රාන්තයේ මැතිවරණයේ පිළිබඳවද දැඩි අවධානයක් යොමු වුණා. ඒ ජයලලිතා හෝ කරුණානිධි නොමැතිව තමිල්නාඩුව මහමැතිවරණයකට මුහුණ දුන් ප්‍රථම වතාව මෙය වීම නිසයි. එහිදී කරුණානිධිගේ පුත් ස්ටාලින්ගේ නායකත්වයෙන් යුත් ද්‍රවිඩ මුන්නේත්‍ර කළහම් පක්ෂය පාර්ලිමේන්තු ආසන 22කදී ඉදිරියෙන් සිටිනවා. ජයලලිතාගේ සමස්ත ඉන්දිය අන්නා ද්‍රවිඩ මුන්නේත්‍ර කළහම් පක්ෂයට ඉදිරියෙන් සිටීමට හැකිව ඇත්තේ එක් ආසනයකදී පමණයි. අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි ට්විටර් පණිවිඩයක් මගින් ජනතාවට කෘතඥතාව පළ කර තිබෙනවා. ඔහු තවත් පැයක පමණ කාලයකදී ජනතාව අමතා විශේෂ ප්‍රකාශයක් කිරීමට නියමිත බව ඉන්දිය මාධ්‍ය සඳහන් කරනවා. ඉන්දිය අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මැතිතුමාගේ ජයග්‍රහණය එතුමාගේ ප්‍රතිපත්ති සම්බන්ධයෙන් ඉන්දිය ජනතාව තිබූ විශ්වාසය යළි තහවුරු කිරීමක් බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. ඉන්දිය මහමැතිවරණයෙන් විශිෂ්ට ජයග්‍රහණයක් ලබාගත් නරේන්ද්‍ර මෝදි මැතිතුමා වෙත ජනාධිපතිතුමා සුබ පැතුම් පිරිනමමින් මේ බව කියා සිටියා. නරේන්ද්‍ර මෝදි මැතිතුමා නායකත්වයේ ලබා දෙන දේශපාලන පක්ෂය හා එහි පාර්ශ්වකාර දේශපාලන පක්ෂ වෙත ඉන්දියාවේ අනාගතය තීරණය කිරීම සඳහා එරට ජනතාව ලබා දුන් තවත් වැදගත් අවස්ථාවක් මෙමගින් උදා වී ඇතැයි ජනාධිපතිතුමාගේ සුබ පැතුම් පණිවිඩයේ සඳහන්. මෝදි මැතිතුමාගේ පසුගිය පාලන කාලයේදී ඉන්දියාව ලබාගත් විශිෂ්ට ජයග්‍රහණ අතර වැදගත් සමාජ, ආර්ථික, දේශපාලන හා සංස්කෘතික ප්‍රතිසංස්කරණ රැසක් සිදු වී තිබෙනවා. අසල්වාසී සහෝදර රාජ්‍යයන් ලෙස ඉන්දියාව සහ ශ්‍රී ලංකාව අතර පවතින්නේ නොබිදෙන සබඳතාවක්. ලොව බලවත් ආර්ථිකයකට හිමිකම් කියන ඉන්දියාව කලාපීය සමෘද්ධිය උදාකර ගැනීම සම්බන්ධයෙන් වැදගත් කාර්යභාරයක් ඉටු කරයි. එම අරමුණු සාක්ෂාත් කිරීමේදී ශ්‍රී ලංකාව ඉන්දියාව සමග වඩාත් සමීපව ක්‍රියා කිරීමට අපේක්ෂා කරන බව ජනාධිපතිතුමා සිය පණිවිඩයේ සඳහන් කර තිබෙනවා. නරේන්ද්‍ර මෝදි මැතිතුමාගේ ජයග්‍රහණය ගැන සුබපතන අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ඉදිරි කාලය තුළ වඩාත් සමීපව කටයුතු කිරීමට බලාපොරොත්තු වන බව කියා සිටියා. බොදුබල සේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය ගලගුඩාත්තේ ඥානසාර හිමියන් ජනාධිපති පොදු සමාව යටතේ අද නිදහස ලැබුවා. උන්වහන්සේ බන්ධනාගාරයෙන් පිටව ගියේ අද පස්වරුවේ. පූජ්‍ය ගලගුඩාත්තේ ඥානසාර හිමියන් නිදහස් කිරීමට අදාළ ලිපියට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඊයේ රාත්‍රී අත්සන් කර ඇති බව වාර්තා වුණා.
අධිකරණයට අපහාස කිරීම ඇතුළු චෝදනා කිහිපයකට වරදකරු කරමින් අභියාචන අධිකරණය විසින් ඥානසාර හිමියන්ට වසර 6කින් ගෙවි යන පරිදි වසර 19ක සිරදඬුවමක් නියම කළා. ඒ පසුගිය වසරේ අගෝස්තු 8වැනි දිනයි. මාස 9කට ආසන්න කාලයක් බන්ධනාගාරගතව සිටි උන්වහන්සේ නිදහස් කරන ලෙස විවිධ පාර්ශ්වයන් දිගින් දිගටම ඉල්ලීම් කළා. ඒ අනුව උන්වහන්සේ නිදහස් කිරීමට අදාළ ජනාධිපතිතුමාගේ නිර්දේශ සහිත ලිපිය අධිකරණ අමාත්‍යාංශයට ඊයේ රාත්‍රී යොමු කර ඇති බව වාර්තා වුණා. අද සවස ඥානසාර හිමියන් නිදහස් වන බවට පළ වූ වාර්තා සමග මහා සංඝරත්නය ඇතුළු බොහෝ පිරිසක් වැලිකඩ බන්ධනාගාරයේ ඉදිරියට ඒකරාශී වී සිටියා. ඒ අවස්ථාවට ඥානසාර හිමියන්ගේ මවද පැමිණ සිටියා. හාමුදුරනේ නිදහස් කරගෙන මට ගොඩක් සතුටුයි. ජනාධිපතිතුමා ගැන ගොඩක් පිං. මාත් කොහෙලයි දකින්න දුකේ ඉන්නේ. කෙසේ වෙතත් මාධ්‍යවේදීන් ඇතුළු බොහෝ පිරිසක් රැඳී සිටි වැලිකඩ බන්ධනාගාරයේ ප්‍රධාන දොරටුවෙන් පූජ්‍ය ගලගුඩත්තේ ඥානසාර හිමියන් පිටතට වැඩම කළේ නැහැ. උන්වහන්සේ වෙනත් දොරටුවකින් බන්ධනාගාරයෙන් පිටව ගොස් තිබෙනවා. පූජ්‍ය ගලගුඩත්තේ ඥානසාර ස්වාමීන් වහන්සේ රුක්මලේ ශ්‍රී විජයාලෝක විහාරස්ථානයට වැඩම කරනු ලැබුවා. ඒ කෝට්ටේ ශ්‍රී කල්යාණී සාමග්‍රී ධර්ම මහා සංඝ සභාවේ මහානායක ආචාර්ය පූජ්‍ය ඉත්තෑපානේ ධම්මාලංකාර හිමියන් පැහැදැකීම සඳහායි. අධිකරණ ඇමතිතුමිය ඇතුළු සියලු දෙනාම එකසේම සිත් යොමු කරලා තමයි මේ අද උන්වහන්සේ ගෙදරින් නිදහස් කරගෙන මේ ස්ථානට කැඳවගෙන ආවා. අපට ඉතාම ඉවසීමෙන් ඉදිරි කාලයේදී කටයුතු කරන්නට වෙනවා. කලබල වෙන්නේ නැතුව තාම ඉවසීමෙන් සහ දූරදර්ශීව ක්‍රියාත්මක වෙන්න වෙනවා මේ රට වෙලා ගනිමින් තියෙන අන්තවාදයන් පරාජය කිරීමට. ඉතින් මට දැන් හොඳටම මහන්සි. අවුරුදු ගණනාවක් දුක් විඳ අපි රට වෙනුවෙන් නිස්සරණාධ්‍යාශයෙන්. ඉතින් දැන් අපේ කල්පනාව මෙතනින් ඉස්සරහට බණක් භාවනාවක් කරගෙන අපේ ශාසනික ජීවිතයට යන්න. ඒ ශාසනික ප්‍රතිපත්ති පිළිවෙත් ටික පුරාගෙන පාඩුවේ ඉන්න තමයි කල්පනාව. මොකද මේ රටේ සිංහලයන්ට සිංහලයේ හැටියටත් භික්ෂුවක් හැටියටත් කළ යුතු යුතුකම් ටික දැන් කරලා හමාරයි. ප්‍රදේශ කිහිපයක සිදු කළ සෝදිසි මෙහෙයුම් වලදී නීති විරෝධී භාණ්ඩ රැසක් සමග සැකකරුවන් කිහිප දෙනෙකු අත්අඩංගුවට තිබෙනවා. නිට්ටඹුව, තිහාරිය හා පන්නල, බම්මන් යන ප්‍රදේශවල අද සෝදිසි මෙහෙයුම් සිදු කෙරුණා. යුද හමුදාව පොලිසිය හා පොලිස් විශේෂ කාර්ය බලකාය අද නිට්ටඹුව තිහාරිය ප්‍රදේශයේ කළ සෝදිසි මෙහෙයුමකදී 14 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඔවුන් වැඩිදුර පරීක්ෂණ සඳහා නිට්ටඹුව පොලිසියට බාර දී තිබෙන අතර සැකකරුවන් අතර අත්තනගල්ල ප්‍රාදේශීය සභාවේ මන්ත්‍රීවරයෙකු දවන බවයි සඳහන් වන්නේ. පන්නල බම්මන්න ප්‍රදේශයේ අද කළ සෝදිසි මෙහෙයුමකදී සැකකටයුතු භාණ්ඩ රැසක් සමග සිව් දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. කඩු දෙකක්, විදෙස් ගමන් බලපත්‍ර 15ක්, ජංගම දුරකථන 10ක්, ඇමෝනියා කිලෝ 25ක්, බැගින් වූ පාර්සල් 25ක්ද මේ අතර වනවා. බලංගොඩ කිරිමැටිතැන්න ප්‍රදේශයේ පදිංචිකරුවෙකු වූ මුස්ලිම් තරුණයා ජුනි 6වැනිදා දක්වා යළි රක්ෂිත බන්ධනාගාරගත කිරීමට බලංගොඩ මහේස්ත්‍රාත් අධිකරණය අද නියෝග කළා. මෙම තරුණයා සතුව තිබී පාර්ලිමේන්තු අවසර පත්‍ර T56 ජීව උණ්ඩ 2ක්, සිම් කාඩ් පත් 13ක්, බැංකු කිහිපයක ක්‍රෙඩිට් කාඩ් පත් ඇතුළු තවත් භාණ්ඩ කිහිපයක් අත්අඩංගුවට ගනු ලැබුවා. ඔහු පසුගිය 24වැනිදා අත්අඩංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කෙරුණා. කොච්චිකඩේ දේවස්ථානයට මරාගෙන මැරෙන බොම්බ ප්‍රහාරය එල්ල කළ අලවුදීන් අහමද් නැවැත්තාගේ සහෝදරයන් දෙදෙනෙකු හා සහෝදරියක අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කරනු ලැබුවා. කොච්චිකඩේ බොම්බ ප්‍රහාරය සම්බන්ධයෙන් මෙම තිදෙනාගෙන් තවදුරටත් ප්‍රශ්න කරන බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට දන්වා සිටියා. සැකකරුවන් ජූලි මාසේ 27 යළි අධිකරණයේ හමුවට ඉදිරිපත් කිරීමට නියමිතයි. මෙනුවන්ගොඩ ඇති වූ කලහකාරී සිද්ධියට අදාළව තමන් අත්අඩංගුවට ගැනීම වැළැක්වීමේ නියෝගයක් නිකුත් කරන්නයි පිවිතුරු හෙළවුරුමේ පක්ෂයේ උපනායක මධුමාධව අරවින්ද මහතා ශ්‍රේෂ්ඨාධිකරණයට මූලික අයිතිවාසිකම් පෙත්සමක් අද ඉදිරිපත් කළා. මේ අතර අද පැවති ආරක්ෂක මාධ්‍ය හමුවේදී අදහස් දැක්වූ පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා, අද තරා ජාතික පුවත්පතක ප්‍රවෘත්තියක් සිසේරියන් සැත්කම් වලින් පසු තව්හිද් ජමාත් දොස්තර සිංහල බෞද්ධ මව්වරුන් 4000ක් වඳ කරලා දොස්තර අල්ලන්න පුළුල් පරීක්ෂණ යනුවෙන් වඳ භාවයට පත්කිරීම සම්බන්ධයෙන් විමර්ශනයක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් හෝ වෙනත් විශේෂ පොලිස් කණ්ඩායමක් විසින් සිදු කරන්නේ නැහැ. මෙවැනි ප්‍රවෘත්තියක් පළ කිරීම සම්බන්ධයෙන් විමර්ශනයක් සිදු කිරීමට වැඩ බලන පොලිස්පතිතුමා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත යොමු කිරීමට කටයුතු කරනු ලැබුවා. කුරුණෑගල
බොදුබල ප්‍රදේශයේ එක්තරා වෛද්‍යවරයෙකුගේ විශාල වත්කම් උපයා ගැනීමක් සම්බන්ධයෙන් ලැබිලා තිබෙන තොරතුරු කිහිපයක් අනුව විමර්ශනයක් සිදු වෙනවා. ඒ විමර්ශනයේදී වඳභාවයට පත් කිරීම සම්බන්ධයෙන් එකදු පැමිණිල්ලක්වත් ලැබිලා නැහැ. අමාත්‍ය රිෂාඩ් බදිවිදීන් මහතාට එරෙහිව ඉදිරිපත් කර ඇති විශ්වාසභංග යෝජනාව පිළිබඳ විවාදය ලබන මාස 18 සහ 19 දිනවල පැවැත්වෙන බව කථානායක කරු ජයසූරිය මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. පාර්ලිමේන්තු මන්ත්‍රී වාසුදේව නානායක්කාර මහතා ඇසූ පැනයකට පිළිතුරු දෙමින් කථානායකවරයා මේ බව සඳහන් කළා. යෝජනාවේ ප්‍රකාරව 2019 අප්‍රේල් මාස 21 වෙනි දින ශ්‍රී ලංකාවේ විවිධ ස්ථානවල සිදු ත්‍රස්තවාදී ප්‍රහාර පිළිබඳ සොයා බලා පාර්ලිමේන්තුවට වාර්තා කිරීම සඳහා වන පාර්ලිමේන්තු විශේෂ කාර්යක සභාවේ සේවය කිරීම සඳහා නියෝජ්‍ය කථානායක ගරු ජේ මානන්ද කුමාර් සීමත්තාගේ සභාපතිත්වයෙන් යුතුව මතු සඳහන් මන්ත්‍රීවරයන් මම විසින් පත්කොන් ලැබීතුවා දන්වන කැමැත්තෙමි. ගරු රවුෆ් හකිම් මැතිතුමා, ගරු රවි කරුණායක මැතිතුමා, ගරු ෆීල්ඩ් මාර්ෂල් සරස් ෆොන්සේකා මැතිතුමා, ගරු වෛද්‍ය කවින්ද ශේෂන් ජයවර්ධන මැතිතුමා, ගරු මහාචාර්ය ආශි මාර්සිංහ මැතිතුමා, ගරු ආචාර්ය ජයම්පති වික්‍රමරත්න මැතිතුමා, ගරු එම්.ඒ. සුමන්දිර මැතිතුමා. ඒ ඔබතුමා මේ සභාවට දැනුම් දුන්නා රිෂාඩ් බද්විදින් ඇමතිතුමා සම්බන්ධයෙන් තියෙන විශ්වාසභංග යෝජනාව ගැන දින නියම කළා අපිට දැනුම් දෙනවයි කියලා. ඒ යෝජනාව ආපෑටෙන් වහාම ක්‍රියාත්මක කළා. අපි යෝජනාව පිළිගත්තා, ඒ පුත්තකට ඇතුල් කළා. අපි පක්ෂ නායකින්ගේ රැස්වීමක් ඇඳෙව්වා. මේ අනුව මම මුලින් ඉඳලා හිටියේ මේ හැකිතාක් ඉක්මනින් විවාදයට ගතුක ප්‍රජාතන්ත්‍රවාදී ලක්ෂණයන්. මං ඉල්ලීම් දෙකක් කළා තියෙනවා. එකක් තමයි සති දෙකක් යන්ට ඉස්සෙල්ලා අතුරු වාර්තාවක් හැටියට රිෂාඩ් බද්විදින් ඇමතිතුමා ගැන වාර්තා කරන්න. ඒ මං ඔබතුමාගෙන් ඉල්ලීමක් කරා, පක්ෂ නායකින්ග කතා කරලා දිනයක් නියම කරන්න කියලා. ඒක පාර්ලිමේන්තු වැඩ කටයුතු වලට බාරයි, බිස්නස් කමිටියේ වැඩ කටයුත්ත. එයා එක කතා කරලා ඔබතුමා තීරණයක් ගන්න. ඉතින් දිනයක් එක් දිනයි ජෙන්ඩර් කිය පස්සේ අපි ඉල්ලීම අනුව දින දෙකක් ජෙන්ඩර් සභා නායකත්වය එකතු වුණා. අපි ජූනි 18යි 19යි මේ විවාදයට සූදානම්. 6-7 කියන දවස් දෙක අපිට මේ විවාදය සඳහා දෙන්න කියලා. නමුත් ආණ්ඩු පක්ෂයේ ඉතා තදින් හිටියා, නෑ අපිට පළවෙනි සතිය දෙන්න බෑ, අපි දෙන්නේ 18-19 කියලා. මම කිව්වේ සම්ප්‍රදාය හැටියට බිස්නස් කමිටිය එක්ක සාකච්ඡා කළා තමයි ඔබතුමා තීරණය කරන්නේ. ඔව්. අවසානයේ තීරණේ 18-19 ඒක තමයි අවසාන දිනේ. ඔබතුමාට මම කරුණු පැහැදිලි කරා. මම මේ සභාවේ ඉන්නම් ඔබතුමා මොකක් හරි ඕනනම් පැහැදිලි කරන්න. ඒත් විපක්ෂ නායකතුමත් නැති තැන වෙන මොනවද කියන්නේ? ඉතින් මේක විපක්ෂ නායකතුමයි සභා නායකතුමයි ඔබතුමයි කතා කරන්න ඕනේ. අනික නායක කතා කරනවා ඉතින් මමත් වාඩි වෙලා ඊයේ දවසේ පුරාම මම සෑම පිටිපස්සේ ඉන්න ගරෝ ස්ථාන මන්ත්‍රීතුමාට තීරණය කරන්න කියලා. දැන් මේක අවසාන තීරණයක් අරන් තියෙනවා. මේ සභාවේ මහජනතාවට අපි යුතුකමක් තියෙනවා. සබෑ වැඩ කටයුතු කරගෙන යන්න ඕනේ. දින නීම කරන්නේ ආණ්ඩුව. හොඳයි. විපක්ෂයේ දින නීම කරන්න බෑ. අපි ආණ්ඩුව. අපි ඔබතුමාට කියන්න කැමතියි. අපි මතු කරලා තියෙන කරුණු අපි ඔතන සාකච්ඡා කරන්න එන්නේ නැහැ. ඇමතිවරයෙක්ට විරුද්ධව තියෙන විශ්වාසභංගයට ඉස්සෙල්ලා ආණ්ඩුවට විරුද්ධව තියෙන විශ්වාසභංගයට ප්‍රමුඛත්වය දෙන්න. දිගටම ඉල්ලා සිටමින් තිබෙන්නේ රිසාඩ් බදුද්දීන් අමාත්‍යවරයාට එරෙහි ඉදිරිපත් කර තියෙන විශ්වාසභංගයේ කලින් ගන්න කියලා. එනිසා ඒක තමයි ප්‍රමුඛ. හොඳයි. ඊට පසුව තමයි ආණ්ඩුවට විරුද්ධ විශ්වාසභංගයේ ගත යුත්තේ. විහාරස්ථාන සංවර්ධනයට මේ දක්වා වැඩිම මුදලක් ලබා දී ඇත්තේ වත්මන් ආණ්ඩුව බව අමාත්‍ය මංගල සමරවීර මහතා පවසනවා. පාර්ලිමේන්තුවේ අද පැවති විවාදයට එක්වෙමින් අමාත්‍යවරයා මේ බව කියා සිටියා. අපි ජාත්‍යන්තර ත්‍රස්තවාදය මේ වෙනකොට පාලනය කරලා තිබුණත් මේ රටේ බංකොලොත් වෙච්ච දේශපාලන කණ්ඩායම් ඉන්නවා. ඒ අය උත්සාහ කරනවා මේ රට තුල යලිවතාවක් කළු ජූලියක් ඇති කරන්න. මේ රටේ මුස්ලිම් ජනතාව සියලු දෙනාම ත්‍රස්තවාදීන් හැටියට හංවඩු ගහන හමුදාව මේ තරම් ඉක්මනින් අර ජාත්‍යන්තර ඉස්ලාම් අන්තවාදීන්ව පාලනය කරන්න පුළුවන් උනේ ලංකාවේ මුස්ලිම් ශ්‍රී ලාංකිකයන්ගේ 90%කටත් වැඩි ප්‍රමාණයක් අපිත් එක්ක ඉන්න කැමැති ඒ අය බොහොම සාධාරණව ඉන්න කැමති මහසොන් බලකාය වගේ අය යලිවතාවක් මේ රට සොහොන කරා ඇදගන්න බලාපොරොත්තු වෙන ලිංගම්බන්ගේ කල්ලිය මේ රට තුල විශාල ආර්ථික අස්ථාවරයක් ඇති කරන්න යලිවතාවක් අතු කරනවා. අර පැස්ට ෆැක්ටරියක් මේ දේශ ප්‍රේමීන් විනාශ කරා. ඒ ෆැක්ටරිය වැඩ කරේ 95%ක්ම සිංහල සේවකයෝ. බ්‍රැන්ඩිත් ආයතනේ සේවකයෝ 48,000ක් ඉන්නවා. 75%ක්ම සිංහල. හමීදියා ආයතනේ 1,200ක් ඉන්නවා. 80%ක් සිංහල. ටයිමෙක්ස් ගාමන්ට්ස් 10,000ක් ඉන්නවා. 90%ක් සිංහල. මැලිබන් ගාමන්ට්ස් 10,000ක් ඉන්නවා. 90%ක් සිංහල. විශේෂයෙන්ම මුස්ලිම් වරුන්ට IT බිස්නස් වලින් විතරක් අපේ රටට වාර්ෂිකව US ඩොලර් බිලියන 3කටත් වඩා ආදායමක් අපිට ලැබෙනවා. මේවා අපි කියනකොට සමහරුන්ට රිදෙනවා. සමහරු කියනවා මෙයා බෞද්ධ විරෝධී කියලා. මේ බෞද්ධ විරෝධී අයට තමයි ලංකා ඉතිහාසයේ වැඩිම මුදලක් බුද්ධ ශාසනය වෙනුවෙන් මුදල්
අමාත්‍යංශයෙන් වෙන් වෙලා තියෙනවා. මම යලි වතාවක් කියනවා මේ රට බහුතරය බෞද්ධ බව ඇත. නමුත් මේ රට සියලි ශ්‍රී ලාංකිකයන්ට අයිති. බෞද්ධ දර්ශනය රටකට ආගමකට ජාතියකට කුලයකට සීමා වෙච්ච දර්ශනයක් නෙමෙයි. මේක මුළු විශ්වය ගැන කතා කරන ධර්මයක්. විශ්ව නීතිය ගැන කතා කරන දර්ශනයක් තමයි අපි බුද්ධාගම කියලා කියන්නේ. අනේ නිසා තමයි බෞද්ධයන් හැටියට අපි ලැජ්ජ වෙන්න ඕනේ අද. සමහර චීවර ධාරීන් බෞද්ධාගම කියලා නමක් හදාගෙන මේ රටේ අපේ උතුම් වූ බෞද්ධ දර්ශනය වවාගෙන කන්නහද. බෞද්ධ දර්ශනය නිසා ශ්‍රී ලංකාවේ සංස්කෘතිය පෝෂණය වුණා. කලාව පෝෂණය වුණා. සාහිත්‍ය පෝෂණය වුණා. නමුත් ඒ වගේම හින්දු ආගම නිසාත් අපේ සංස්කෘතිය පෝෂණය වුණා. ඉස්ලාම් ආගම කියන්නේ අද මහා භයානක ආගමක් හැටියට කිව්වත් මම නම් කොරාණය කියවලා නැහැ තනින් දැන දන්නවා. ඒකේ කතා කරන්නේ සාමය ගැන. විදේශ විනිමය පනත යටතේ වූ යෝජනා හා විසර්ජන පනත් කෙටුම්පතේ යෝජනා 8ක් සඳහා වූ විවාදය අද පාර්ලිමේන්තුවේදී පැවැත්ුණා. එෙහිදී පළවූ අදහස් කිහිපයක්. පසුගියදා කැබිනට් අමාත්‍යවරයෙකු වන රිෂාඩ් බදුද්දීන් මහතා පිළිබඳ මා කරන ලද සමහර ප්‍රකාශ ආන්දෝලනාත්මක තත්ත්වයක් ඇති කිරීමට හේතු වී ඇත. මේ අවස්ථාවේදී රිෂාඩ් බදුද්දීන් මහතා සුද්ධ කිරීමට මට කිසිදු අවශ්‍යතාවයක් නැත. නමුත් ඔහුට විරුද්ධව ඇති සියලුම චෝදනා විමර්ශනය කොට එම විමර්ශනයේ ප්‍රතිඵලයක් හැටියට රිෂාඩ් බදුද්දීන් අමාත්‍යවරයා වරදකරුවෙක් වූයේ නම් සත්‍ය හඹා යන කුරුල්ලෙක්සේ මම ඔහුට දිය යුතු දඬුවම දිය යුතු යැයි පවසමි. ප්‍රශ්නකල්ලිවලට අංශු මාත්‍රයක්වත් උදව් උපකාර ඇතනම් ඔහුට විරුද්ධව ප්‍රථමයෙන්ම අත උස්සන්නේ මා බව පැහැදිලිව ප්‍රකාශ කරමි. මෙම නිවුස් අයිටම් එකේ අන්තිමට මා සිනා වෙනවා පෙන්නුම් කරයි. මා අන්තිමට කියන්නේ ඇත්තෙන්ම ජාතිවාදී දෙයක් එහෙම කරන එක කියා. එය කියන අතරේම මා හා මාධ්‍යවේදී අතර යම්කිසි ඉරියව් වලින් පණිවිඩ හුවමාරක් සිද්ධ වුණා. ඔහු කර යම්කිසි ඉරියව් වලට සිනාසුනා මිස හාස්තු ඉරිදා ත්‍රස්ත ප්‍රහාණය ජීවිතක්ෂයට පත්තු ලාංකිකයන්ට කිසිසේත්ම ගෞරව වන විදිහට හෝ සමච්චල් වන විදිහට මා ක්‍රියා කර නැති බව පැහැදිලිව කිව යුතුයි. මාගේ කතාවේ අර්ථය විකෘති කරම පිණිස සංස්කරණය කර ඇති බව එය ප්‍රතිරූපණය කිරීමේදී ඕනෑම කෙනෙකුට දැකිය හැක. එම රූප රාමුවෙන් යම්කිසි පුද්ගලයෙකුට යම්කිසි කනගාටුවක් හෝ සිත්තවිල්ලක් ඇති වුණා නම් මම සමාව ඉල්ලා සිටිනවා. ත්‍රස්තවාදියට මුදල් නැතුව ජීවත් වෙන්න බෑ. ඒ නිසා මේ වැළැක්වීම සඳහා අවශ්‍ය විධිවිධාන යොදන්න. මේ රටට මුදල් එවලා මේ රටේ විදේශ විනිම සංචිතය වැඩි කරන ඒ හැම දෙයකටම උදව් කරන්න ඕනේ, ආධාර කරන්න ඕනේ. අපි වෙල්ලන බැඳුම් කර වෙනුවෙන් කවුද මේ රටට ආයෝජනය කරන්න ඉන්නේ කියලා. මොකක්ද ඒ ආයෝජකයින්ට අපි දෙන සහතිකය? ඩිජිටයිසේෂන් එක හරහා වංචාව අපිට අඩු කරන්න පුළුවන්. කතාවක් යනවා මේක හදන්නේ මේ සුද්දට විකුණන්න කියලා, ඉඩම් විකුණන්න කියලා. මේක සම්පූර්ණ අසත්‍යයි. අපිට මේ නෝම්බිය සතුරෙන් ගත කරන්න බැරි වුණා. 22 ජනතාවම අඬනවා, කඳුළු වට් කරනවා. එයි මේ කිතුණු ජනතාවට කරපු මේ කැතවැඩ නිසා. පුළුවන් නම් අපි අභියෝග කරනවා පම්පෝරි ගහන්න මැතිඅමතුරුන්ට. පුළුවන් නම් සිකියුරිටි එක නැතුව පාරේ මිනිත්තු 10ක් ඇවිදින්නයි කියලා තනියෙන්. අද පාරේ යන්න බෑ, ළමයි ඔක්කොම ඉස්කෝල වලට යනවා. සමුනාසේ කොහේ ඉඳලා පාස්කුරිදා ත්‍රස්ත ප්‍රහාරය පිළිබඳ සොයාබැන්න පාර්ලිමේන්තු විශේෂ කාරක සභාවස්ථාව ආවරණය කිරීමට මාධ්‍යවේදීන්ට අවස්ථාව ලබා දෙන බව සභානායක අමාත්‍ය ලක්ෂ්මන් කිරියල්ල මහතා පවසනවා. පාර්ලිමේන්තු සංකීර්ණයේ අද පැවති මාධ්‍ය හමුවකදී අමාත්‍යවරයා මේ බව කියා සිටියා. පුරප්පාඩු 12-13 තේරීම් කාරක සභාව. ඉතින් විපක්ෂම් කරන්න ඕනේ විපක්ෂේ. අපිට නම් කරන්න නැතික් නැහැ. ඉතින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අසංකිරුවෙත් නැන්නේ තේරීම් කාරක සභාව කියලා. ඒගොල්ලගේ ස්ථාවරය මොකද්ද කියලා අපිට තේරෙන්නේ නැහැ. මගේ අදහසක් තියෙනවා කතානායකතුමාට ඉල්ලීමක් කරන්න, මාධ්‍යවලට මේක නිරීක්ෂණය කරන්න ඉඩ දෙන්න කියලා. මම කතානායකතුමත් එක්ක සාකච්ඡා කරනවා කියන්නේ මොකද ස්ථාවර නියෝග යටතේ කතානායකතුමාට පුළුවන් මාධ්‍යවලට ආරාධනා කරන්න. මේක 21 වෙනිදා සිද්ධ වෙනට අමතරව ඊයේ සංශෝධනයක් දැම්මනේ. ඒ සංශෝධනයේ තියෙන්නේ ඕනෑම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ආණ්ඩුකාරවරයෙක් එහෙම නැත්නම් ඕනෑම පුද්ගලයෙක් මේ ක්‍රියාවන් වලට සම්බන්ධ නම් ඔහුට විරුද්ධ සාක්ෂි මේ තේරීම් කාරක සභාවට ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් බව දැන් විශේෂයෙන්ම ඉල්ලීමක් කරනවා සමහර මාධ්‍ය මේ සාක්ෂි සාක්ෂි තියෙනවා කියන කතා කරන්නේ. දිනපතා මේ බරපතල සාක්ෂි කියනවා. ඉතින් ඒ වදා ඉදිරිපත් කරන්න. ත්‍රිවිධ හමුදාවේ සියලු නිලධාරීන්ට හා සෙසු නිලයන්ට ගෙවනු ලබන සලාක දීමනාව ඇතුළු අනෙකුත් දීමනා වැඩි කර ඇතැයි මුදල් අමාත්‍යාංශයේ පවසනවා. එම දීමනාවලින් බහුතරයක් පසුගිය වසර 20ක කාලයේ ඇතුළත වැඩි කර නැතැයි අමාත්‍යාංශය සඳහන් කළා. ත්‍රිවිධ හමුදාවේ නිලධාරීන් සහ සෙසු නිලයන්ට ගෙවනු ලබන දීමනා වැඩි කරන බවට මුදල් අමාත්‍ය මංගල සමරවිර මහතා 2019 අයවැය යෝජනා මගින් පොරොන්දු වී තිබුණා.
ඒ අනුව ත්‍රිවිධ හමුදා නිලධාරීන්ගේ මාසික සලාක දීමනාව රුපියල් 23,231 දක්වා වැඩි කර තිබෙනවා. සෙසු නිලයන්ගේ මාසික සලාක දීමනාව රුපියල් 19,350 දක්වා වැඩි කර ඇති බවයි මුදල් අමාත්‍යාංශය නිවේදනය කරන්නේ. මේ වසරේ ජනවාරි මාසයේ සිට වැඩිවීම ක්‍රියාත්මකයි. ඊට අමතරව ජූලි පළමුවනිදා සිට ක්‍රියාත්මක වන පරිදි ත්‍රිවිධ හමුදා සමාජිකයන්ට ගෙවනු ලබන ගෙවල් කුලී දීමනාව දෙගුණ කර තිබෙනවා. ශ්‍රී ලංකා නාවික හා ගුවන් හමුදාවල සමාන නිලධාරීන්ද ඇතුළත් කමන්ඩෝ දීමනාව මාසකට රුපියල් 1,000 සිට 5,000 දක්වා වැඩි කර ඇතැයි නිවේදනයේ දැක්වෙනවා. අයවැය යෝජනා පරිදි ත්‍රිවිධ හමුදාවේ සියලු නිලයන් සඳහා ගෙවනු ලබන දෛනික යහපැවැත්ම දීමනාව සහ නිලැඳුම් දීමනාවද ජූලි පළමුවනි දින සිට වැඩි කිරීමටයි මහා භාණ්ඩාගාරයේ අනුමැතිය හිමි වී ඇත්තේ. අදාළ අනුමැතිය ඇතුළත් අංක 2 ඇල ඉරක් 2019 චක්‍රලේඛය පසුගිය 21 වෙනිදා නිකුත් කරන ලද බව මුදල් අමාත්‍යාංශයෙන් නිකුත් කළ නිවේදනයේ සඳහන්. එක්සත් ජනතා නිදහස් සන්ධානය අද කොළඹදී මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. එහිදී පළ කෙරෙනු අදහස් කිහිපයක්. අධිකරු ජනාධිපතිතුමා රක්ෂක ප්‍රධානීන්ට උපදෙස් ලබා දුන්නා තරාතිරම ගැන හොයන්නේ නැතුව මේ ත්‍රස්තවාදීන් නැත්නම් මේ අන්තවාදීන් හොයලා ඒ අයට අවශ්‍ය නීතිමය ක්‍රියාමාර්ග ගන්න සම්පූර්ණ නිදහස දුන්නා. ලෝකේ කිසිම රටකට බැරි වෙච්ච විදියට අපේ රටේ ආරක්ෂකංශ සමත් වුණා. මේ අය අත්අඩංගුවට ගැනීම වැටලීම් කටයුතු අඛණ්ඩව සිදු කළා. කෙටි කාලයක් ඇතුළත මේ தත්ත්වය ඇති කරගන්න. අද වෙනකොට ජන ජීවිතය සාමාන්‍ය අතට ඇවිල්ලා රජයේ කාර්යාලවල සේවය කරන ඒ අවශ්‍ය ආරක්ෂාව මේ වන විට ලබා දීලා තියෙනවා. ජාතික ආරක්ෂාවට ජාතික ප්‍රතිපත්තියක් තියෙන්න බෑ. ඒ ප්‍රතිපත්තිය පක්ෂෙන් පක්ෂයට, ඇමතිවරයන් ඇමතිවරයාට, නායකයාගෙන් නායකයට වෙනස් වෙන්න පුළුවන් කමක් නැහැ. එහෙම වෙනස් නොවුන ප්‍රතිපත්තියක් අපේ රටේ තිබුණා නම් අපිට පහුගිය සිද්ධිය සිද්ධ වෙන්නේ නැහැ. එමුණ අපේ ඊළඟ අපේ යෝජනාවක් විදිහට අපි තියෙනවා මේ ප්‍රධාන මර්මස්ථාන විදිහට කරන අමාත්‍යංශ අපිට ව්‍යවස්ථාවටම ඇතුළත් කරන්න පුළුවන් නම්. ඒතර ඒක ජාතික ප්‍රතිපත්තියක් බවට පත් වුණොත් මං හිතන්නේ කවුරු ආණ්ඩු කරත් රටේ ජනතාවට බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මේ වගේ අලුත් යෝජනා අපි ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. අතිගරු ජනාධිපතිතුමාගේ ප්‍රාර්ථනාව තියෙන්නේ සහරාන්ලා පැටවු ගහන එක නවත්තන්න මිසක් වෙන කිසි දෙයක් නෙමෙයි. සහරාන්ලා පැටවු ගහන එක නැවැත්තුවේ නැත්තම් රට හැමදාම යුද්ධයක තියෙයි. එදා 83 කළු ජූලිය නිර්මාණය වුණාට පස්සේ අවුරුදු 30ක් ගියා. ලක්ෂ ගණන් මිනිස්සු මැරුණා. මේ රට නැවත එතනට නොගින් වළක්වා ගන්න කොහොමද කියලා කල්පනා කරන එක තමයි තමුන්නාන්සලාගේ අපේ හැම කෙනෙක්ගේම වගකීම තියෙන්නේ. මේ රටේ ඉන්න හැම දේශපාලන නායකයෙක්ගේම වගකීම තියෙන්නේ. වැදගත් වෙන සාකච්ඡාව තමයි නැවත මෙවැනි දෙයක් ඇති නොවෙන්න කොහොමද මුස්ලිම් ජනතාව ජනතාව සිංහල ජනතාව මහා සංඝරත්නය පූජක තුමාලා මේ හැම කෙනෙක් එකතු කරගෙන යන ගමන තමයි අපිට වැදගත් වෙන්නේ. ඒක තමයි අපේ ඉලක්කය. අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතාට එරෙහිව ඉදිරිපත් කෙරුණු විශ්වාසභංග යෝජනාව පිළිබඳව අද විපක්ෂ මාධ්‍ය හමු කිහිපයකදී අදහස් පළ කෙරුණා. රිෂාඩ්ට එල්ල වෙලා තියෙන චෝදනා මේවා මේ විභාග කරලා පරිස්සම් කරලා උසාවි ගිහිල්ලා ගේන්න නෙමෙයි, විශ්වාසය කඩවෙච්ච නිසා තමයි විශ්වාසභංගයක් ගෙනාවේ පාර්ලිමේන්තුවට. 16 සහ 17 යන දෙදින තුල රිෂාඩ් බදුදීන් ගරු ඇමතිතුමාට විරුද්ධව අපි ඉදිරිපත් කරපු විශ්වාසභංගය විවාදයට ගැනීමට කතානායකම නම් කරා. ඒ ගැන අපි සතුටු, ඒ ගැන එතුමාට ස්තුති කරන්න කැමති. පැහැදිලිව එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු කණ්ඩායමක් මේ වෙනකොට ඊයේ පාර්ලිමේන්තුවේ ඇතැම්මයි ප්‍රකාශ කරා රිෂාඩ්ට විරුද්ධව විශ්වාසභංගයට පක්ෂව ඡන්දය දෙනවා. පක්ෂයට වඩා රට ගැන හිතන්න, පක්ෂයට වඩා මේ රටේ ලාංකීය ජාතිය ගැන හිතන්න, අර අපේ රටේ සිංහල දෙමළ මුස්ලිම් ජනතාවගේ අනාගතය ගැන හිතන්න, මේ වගේ පිළිල තව පැටව ගහන්න කලින් වහාම ඉවත් කරන්න කටයුතු කරන්න, මේ ජාතිය සමගියට සහෝදරත්වයට හා මේ රටේ සැබැහැසාමයට ඉවහල් වෙන පිටුවහල් වෙන ක්‍රියාවක්. එක්සත් ජාතික පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ මාධ්‍ය හමුවක් අද අරලියගහ මන්දිරයේදී පැවැත්තුණා. අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතාට සහ ආණ්ඩුවට එරෙහිව ගෙන විශ්වාසභංග යෝජනා දෙක සම්බන්ධයෙන් එහිදී අදහස් පළ කෙරුණා. වර්තමානයේ පාර්ලිමේන්තුවට විශ්වාස භංගයක් කවුරු හරි ගේනවා නම් ඒක රඟපෑමක්, එහෙම නැත්නම් ඒක නාටකයක්. විශ්වාස භංගය රඟපෑමක් නාට්‍යයක් කියලා අපි කියන හේතුව තමයි විශ්වාස භංගකින් කිසිම විදිහකින් ඒ විශ්වාස භංගය ඉදිරිපත් කරන පුද්ගලයා මේ රටේ නීතිය හමුවේ වැරදිකාරයෙක්ද නිවැරදිකාරයෙක්ද කියලා කතා කරන්න ඕපු කරගන්න බෑ. එහෙමනම් ඒ අවස්ථාව ගන්න ඕන අපි වෙන විදිහකට. ඒ නිසා අපි කිව්වා ආණ්ඩුපක්ෂයේ කණ්ඩායම රැස්වීමේදී අපි ඉල්ලනවා කියලා මේකට විශේෂ වැඩපිළිවෙලක් අපිට දෙන්න කියලා. ඒ නිසා තමයි තේරින් කාරක සභාවට මේක ඇතුළු
ඇතුළත් කරේ. තේරීම්කාරක සභාව ගැන වැරදි නිවේදනයක් රටට නිකුත් කරලා තියෙන්නේ පොහොට්ටුවේ කණ්ඩායම. තේරීම්කාරක සභාවේ සියලුම පක්ෂවල නියෝජිතයෝ වාඩි වෙනවා. වාඩි වෙලා මේ අයට පුළුවන් ලංකාවේ ඕනම තරාතිරමක කෙනෙක්ව ගෙනල්ලා මෙතන ප්‍රශ්න කරන්න. අපිටම රිෂාඩ් අමතුමා සම්බන්ධයෙන් තිබෙන මේ චෝදනා සියල්ලම මෙතන විවාහ කරන්න පුළුවන්. විමර්ශනය රිෂාඩ් බදුදීන් අමතුමා වැරදිකාරයෙක් වෙනවා නම් අනිවාර්යයෙන්ම පාර්ලිමේන්තුවේ තීන්දුව විතරක් නෙමෙයි CID එක සහ අනිකුත් ආයතන සියල්ලටම බාර දීලා අවශ්‍ය කරන දඬුවම දෙන්න ඕනේ. හැබැයි එයා වැරදිකාරයෙක් නෙවෙයි කියලා එතන තීන්දුව වෙනවා නම් AP වරත් අනිත් පැත්තෙන් අපි ගන්න වෙන. ඒ නිසා අපි ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා ජනතාව පැහැදිලිව මේක නිවරදිව තේරුම් බේරුම් කරගන්න ඕන මේ රටේ. දැන් මේ වෙන විට ජනතා විමුක්ති පෙරමුණ අපේ ආණ්ඩුවට විරුද්ධව විශ්වාස භංග යෝජනාවක් ගෙනල්ලා තියෙනවා. එතුමාලා ගණිත ශාස්ත්‍රයේ දන්න උදවිය. ඔවුන් පැහැදිලිව දන්නවා මේ විශ්වාස භංග යෝජනාවට එක්සත් ජාතික පක්ෂය ප්‍රමුඛ කොටගත් මේ එක්සත් ජාතික පෙරමුණේ සියලුම මැති ඇමතිවරු ආණ්ඩුවට සහයෝගය දෙනවා. අපි මේ විශ්වාස භංග යෝජනාව ජයග්‍රහණය කරනවා. හැබැයි ඒගොල්ලෝ මේ විශ්වාස භංග යෝජනාව ගෙනාවේ මොන චේතනාවක් හිතේ දරාගෙනද කියන එක අපි එතුමාලගෙන් අහනවා. මේ විශ්වාස භංග යෝජනාව ගෙනල්ලා ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ මහින්ද රාජපක්ෂ මහත්තයා ආයනවතවක් අගමැති කරන්න. එහෙම නැත්නම් විමල් වීරවංශ මහත්තයා වගමැති කරන්න. එහෙම නැත්නම් අනුරු කුමාර දිසානායක මහත්තයා අගමැති වෙන්නද? ඒගොල්ලෝ අපේ ආණ්ඩුව gedara rinowana. පත් කරන්න උත්සාහ ගන්න ආණ්ඩුව මොකක්ද? මේ රටේ තව මාස 6කින් ඡන්දයක් තියෙද්දි මේ අවුරුදු 4 තුල පැහැදිලිවම පාර්ලිමේන්තුව ඔප්පු කරලා පෙන්නද්දි කුමන්ත්‍රණකාරීව ආණ්ඩු පෙරලන්න බැහැයි කියලා ප්‍රජාතන්ත්‍රවාදී රාමුවක් තුල ජනතාවගේ පරමාධිපත්‍යයේ ඡන්දයේ බලෙන් ආණ්ඩු පිහිටන්නත් ආණ්ඩු පෙරලන්නත් පුළුවන්කම තියෙද්දි මේ වගේ විහිළු සපයන එක අපි දකින්නේ සාධාරණයි කියලා එදා විමල් වීරවංශ කියපු රතු අලි පැටවු ටික අද රතු පොහොට්ටු බවට පත් වෙලා තියෙනවා කියන කාරණේ අපි සියලු දෙනාටම හැඟින තත්වයක් කියලා මතක් කර දෙනවා. ජාතික මහජන සභාව අද කොළඹදී මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. එහිදී පළ කෙරුණු අදහස් කිහිපයක් ගලබොඩත්තේ ඥානසාර භික්ෂුව අත්අඩංගුවටපත් වෙන්නේ අධිකරණ ක්‍රියාමාර්ග ගන්නේ ඔහුට සිරගත වෙන්න සිදුවන්නේ ඔහු සම්බන්ධයෙන් දේශපාලන පරිගැනීම් කිරීම නිසා නොවේ. බොහොම පැහැදිලිවම ඔහුට එරෙහිව මේ පැමිණිල්ල ඉදිරිපත් කරන්නේ මහේස්ත්‍රාත්වරයා. පාර්ලිමේන්තුවේ ඇතිවුණු සාකච්ඡාවකදී මහින්දානන්ද අලුත්ගමගේ මහත්මයා තර්ජනය කරනවා මේ විශ්වාස භංගය ගැනීමට ඉඩ නොදුන්නොත් පාර්ලිමේන්තුවේ වැඩ කටයුතු කරන්න ඉඩ දෙන්නේ නැහැ. ඒත් පාර්ලිමේන්තුව ඉවරයි. අපි කොහොමද දන්නවා පොහොට්ටුවේ කට්ටිය පාර්ලිමේන්තුව ඉවර කරන්න ලෑස්ති කියන එක? පදුරුදින් මහත්මයාට එරෙහිව නීතිමය පියවර ගන්න නෙමෙයි, පදුරුදින් මහත්තයා බය කරලා බිත්තියට හේතු කරලා ඔහුව බිය කරලා තමන්ගේ පැත්තට ගැනීම සඳහා මේ කටයුතු කරන්නේ. මේ දේශපාලන සූදුවකට මේ ලෑස්ති වෙන්නේ. අල් ජසීරා එකට නැවත වතාවක් හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කියනවා මම අනිවාර්යෙන් මෙනවා, මම දීර්ඝ කාලයක ඉඳලා මේක ගැන සැලසුම් කරපු දෙයක්. ඒක ඇත්ත වෙන්න ඇති. ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට දීර්ඝ කාලයක සැලසුමක් තියෙන්න ඇති බව අපිට පේනවා. මහින්ද රාජපක්ෂ මහත්තයාව අවුරුදු දෙකකට කලින් ගෙදර යවන්න කටයුතු කරපු නිසා මේ රටේ මානව හිමිකම් ගරු කරන මිනිසුන්ට ස්වාධීනව ජීවත් වෙන්න ඕන කියන හිතන සියලුම පුරවැසියන්ගෙන් මං ඉල්ලා සිටින්නේ මගේ සහ මගේ දරුවන්ගේ ජීවිත ආරක්ෂා කිරීම වැදගත් වෙනවා කියලා. මොකද පැහැදිලිවම මේ අය මට කරදරයක් කරන්න පුළුවන් කියන එක මම දන්නවා. අති උතුම් ශුද්ධෝත්තම ප්‍රැන්සිස් පාප් වහන්සේ නියෝජනය කරමින් මෙරටට පැමිණ සිටින අති උතුම් ෆිලෝනි කාදිනල් ෆර්නැන්ඩෝ හිමිපාණන් අද කටුවාපිටිය ප්‍රදේශයට පැමිණියා. එදි උන්වහන්සේ ශාන්ත සෙබස්තියන් දේවස්ථානයේ වෙත පැමිණි අතර පාස්කු ඉරුදින ප්‍රහාරයෙන් විපතටපත් වූවන්ද හමු වුණා. අප්‍රේල් 21 වෙනි දින ත්‍රස්තවාදී ප්‍රහාරයෙන් කටුවාපිටිය ශාන්ත සෙබස්තියන් දේවස්ථානයට දැඩි හානි සිදු වුණා. එහි ප්‍රතිසංස්කරණ කඩිනමින් සිදු කරමින් පවතිනවා. ෆිලෝනි කාඩිනල් ෆර්නැන්ඩෝ හිමිපාණන් එම ස්ථානය නිරීක්ෂණය කළා. ඉන් අනතුරුව උන්වහන්සේ කටුවපිටිය දේවස්ථානයේ සිදු වූ ත්‍රස්තවාදී ප්‍රහාරයෙන් මියගිය පිරිස මිහිදන් කර ඇති දොන් ඩේවිඩ් වත්ත පොදු සුසාන භූමියටද පැමිණියා. එහි ඉදිකිරීමට යෝජිත අනුස්මරණ දේවස්ථානය සඳහා මුල්කල තැබීමද අද දින සිදු කෙරුණා. අනතුරුව දේව මෙහෙයක්ද සිදු කළා. අගරදුගුරු අති උතුම් මැල්කම් කාඩිනල් රංජිත් හිමිපාණන්ද මේ අවස්ථාවට එක්ව සිටියා. කඳුළු මැදින් සිනහ නගනදා, අඳුර මැදින් එළිය ගලනවා.
ශ්‍රී ලංකාව මෙතෙක් කෙපියූ ඉහළම අපනයන ආදායම ඉකුත් වසරේදී වාර්තා කර තිබෙනවා. ශ්‍රී ලංකා මහ බැංකුවේ වාර්ෂික වාර්තාව පෙන්වා දෙන්නේ අපනයන ආදායමේ ක්‍රමික වර්ධනයක් සිදු ඇති බවයි. ශ්‍රී ලංකාවට ආර්ථික දියුණුවක් ළඟා කර ගැනීම සඳහා අපනයන නිෂ්පාදන ඉහළ නංවා ආනයන වියදම අඩු කිරීම කළ යුතුවත් අකණ්ඩව සිදු වූයේ ආනයන වියදම ඉහළ යාමයි. මේ අතර ඉකුත් වසරේදී සමස්ත අපනයන වටිනාකම එක්සත් ජනපද ඩොලර් මිලියන 11,889.6ක් බවට පත්ව තිබෙනවා. 2017 එය ඩොලර් මිලියන 11,360.4ක්. ඒ අනුව 2017 සාපේක්ෂව 2018 වසරේ අත්කරගෙන ඇති අපනයන ආදායම් වර්ධනය 4.7%ක් වනවා. ඉන් කාර්මික අපනයන 8.4%ක් දක්වා වර්ධනය වී ඇති බව මහ බැංකු වාර්ෂික වාර්තාවේ සඳහන්. කෘෂිකාර්මික අපනයන යම් අඩුවීමක් පෙන්නුම් කළද කන්ජ සහ වෙනත් අපනයන 1.6%කින් ඉහළ ගිහින්. 2017 සාපේක්ෂව කනිජ තෙල් නිෂ්පාදිත 43.2%කින් සහ රෙදිපිලි සහ ඇඟලුම් වෙළඳාම 5.7%කින් වර්ධනය වී තිබෙනවා. මීට අමතරව ආහාර සහ පාන වර්ග, රබර් නිෂ්පාදන, මැණික් හා ස්වර්ණාභරණ මෙන්ම යන්ත්‍ර සූත්‍රාදී කාර්මික අපනයනවල ආදායම් ද ඉහළ ගොස් තිබෙනවා. අපනයන ආදායම ඉහළ යාමට ප්‍රධාන හේතුවක් වන්නේ යුරෝපා සංගමයේ GSP+ පහසුකම ශ්‍රී ලංකාවට යළි හිමිවීමයි. වර්තමානයේ ක්‍රියාත්මක හිතකර විදේශ ප්‍රතිපත්තිය සහ ආයතනික සහය අපනයන සාර්ථක වීමට තවත් හේතුවක්. ශ්‍රී ලංකා මහ බැංකුව නම්‍යශීලී විනිමය අනුපාතික ප්‍රතිපත්තියක් ගෙන යාමද අපනයන ආර්ථිකයේ කෙරෙහි බලපා තිබෙනවා. මහනුවර කුණ්ඩසාලේ ගෝනවල දකුණ ප්‍රදේශයේ ඉදිකළ ඉසුරු උයන්පුර උදා ගම්මානය අද ජනතා අයිතියට පත් කෙරුණා. ඒ අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් සැමට සෙවන යලිපිපිදෙන උදා ගම්මාන වැඩසටහන යටතේ ඉදිකෙරුණු 190 වැනි ආදර්ශ ගම්මානය මෙයයි. නිවාස 27කින් සමන්විත මෙය ඉදිකිරීමට රුපියල් ලක්ෂ 500කට අධික මුදලක් වැය කෙරුණා. මීට සමගාමීව තවත් සුබසාධන වැඩසටහන් රසක්ද ක්‍රියාවට නැංගුණා. තමන්ට ගැතිකම් කරන කණ්ඩායම් ලව්වල උත්සාහ දරනවා 83 වගේ කළු ජූලියක් නිර්මාණය කරලා රට විනාශ කරන්න. රට විනාශ කරලා ගිනිකඳු නිර්මාණය කරලා මුළු රටම විනාශ කිරීම තුළින් ඉක්මනින්ම කොහොමද ජනාධිපති මන්දිරයට අරලිය ගහ මන්දිරයට යන්නේ කොහොමද කියන ඒ සැලැස්ම දියත් කරන ඒ අමුතුම රඟපෑම් අපි දැක් විවිධ ප්‍රවාහයන් හරහා රටේ යවන පණිවිඩ ජනතාව වියසක සංකා ඇතිකර බයගන්වල ජනතාව නිවෙස්වලට සීමා කිරීමේ කාර්යය. ඊට පස්සේ ඇවිල්ලා රඟපානවා අපෝ දැන් කාලේ ඇවිල්ලා තියෙන්නේ දරුවන්ට පාසල් වලට යන්න කියලා. යමුතුම මාදිලියේ සෝබන දේශපාලන සංස්කෘතියකයි අපි යුරෝපා පාර්ලිමේන්තු මැතිවරණයේ ඡන්දය ප්‍රකාශ කිරීම අද ආරම්භ කෙරුණා. ප්‍රථමයෙන් ඡන්ද විමසීම සිදු කෙරුණේ බ්‍රිතාන්‍ය හා නෙදර්ලන්තය යන රටවලයි. ඡන්ද විමසීම ඉරිදා දක්වා යුරෝපා සංගමයේ සාමාජික රටවල් 28 තුළ පැවැත්වෙනවා. එහිදී පාර්ලිමේන්තුවට මන්ත්‍රීවරුන් 751 දෙනෙකු තෝරා ගැනීම නියමිතයි. ඒ සඳහා යුරෝපයේ 51,20,00,000 ඡන්දදායකයන් ඡන්දය පාවිච්චි කිරීමට සුදුසුකම් ලබා සිටිනවා. බ්‍රිතාන්‍යයේදී තෝරා ගැනීමට නියමිත මන්ත්‍රී සංඛ්‍යාව 73ක්. ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියට තවත් ඇත්තේ දින 7ක් වැනි කෙටි කාලයක්. ශ්‍රී ලංකාව සහභාගී වන ප්‍රථම පුහුණු තරග හෙට පැවැත්වීමට නියමිතයි. මෙම තරගයේ ජාතික රූපවාහිනියේ අයිනාලිකාව ඔස්සේ සජීව ලෙස පසුරු 3 සිට විකාශය කරනවා. දකුණු අප්‍රිකාව සහ ශ්‍රී ලංකා කණ්ඩායම අතර එක් පුහුණු තරගයක් පැවැත්වෙන අතර අනෙක් තරගය පැවැත්වෙන්නේ පාකිස්තානය සහ අෆ්ගනිස්තානය අතරයි. පුහුණු තරග ලබන 28 වැනිදා දක්වා පැවැත්වෙන අතර ශ්‍රී ලංකාව සහභාගී වන දෙවන පුහුණු තරගය ලබන 27 වන දින ඕස්ට්‍රේලියාවට එරෙහිව පැවැත්වීමට නියමිතයි. සමගම අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශනය අයිබෝවන්.